ආයුබෝවන් සියලු දෙනාට බෙස්ට් සේල් YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක් කරනවා අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලාම අපිත් එක්ක එකතු වෙන්න කියලා. මම අද ඔයාලට නිරවුල් සින්නක්කර ඔප්පු සහිත ඉඩම් හා නිවාස තුනක් අරගෙන ආවා. අද පළමු ඉඩම හා නිවාසය නිත්තඹුව නගරයේ පර්චේස් 14ක බිම් ප්‍රමාණයක් සහිත දෙමහල් අනුමත පිඹුරුපත් සහිත නිවාසයක් ඔයාලට දැක ගන්න පුළුවන්. මේ නිවාසය ගැන වැඩි විස්තර කියනවා නම් කාමර පහක්, විශාල සාලයක්, මුළු තැන් ගෙයක්, නාන කාමර දෙකකින්ද මේ නිවස ඉදිකර තිබෙනවා. නිට්ටඹුව නගරයට මීටර් 750 දුරින්ද, කොළඹ නුවර මාර්ගයට මීටර් 750ක දුරකින්ද පිහිටි මේ නිවස අඩි 12ක නිවසට පැමිණීමට ප්‍රවේශ මාර්ගයකින්ද තිබෙන මේ වටිනා නිවස අයිතිකරු විසින් මිල ලක්ෂ 130ක මිල නිම කරන අතර මිලෙහි වෙනසක් සිදු කිරීමට බලාපොරොත්තු වන බව අප වෙත දැනුම් දී තිබෙනවා. මම තිරයේ පහළින් දමන දුරකථන අංකයට කතා කරලා මිල ගණන් සාකච්ඡා කර මිලදී ගැනීමේ හැකියාව ඔයාලට තියෙනවා. මීළඟ නිවස ගම්පහ මිරිස්වත්ත නගරයේ පර්චේස් 10ක සින්නක්කර ඔප්පු සහිත දෙමහල් නිවසක්. මේ නිවස ගැන වැඩි තොරතුරු කියනවා නම් කාමර තුනක්, සාලය, කෑම කාමරය, බාත්රූම් සහිතව අංග සම්පූර්ණව වැඩ නිම කර තිබෙන නිවස ඉතා සුන්දර වටපිටාවකින්ද සමන්විතයි. ගම්පහ මිරිස්වත්ත 205 ප්‍රධාන මාර්ගයට කිලෝමීටර් එකක් පමණ කෙටි දුරක් තිබෙන මේ ඉතා වටිනා අංග සම්පූර්ණ නිවස අයිතිකරු විසින් රුපියල් ලක්ෂ 160ක මුදලකට මිල නියම කර තිබෙන අතර මිලෙහි වෙනසක් සිදු කර මිලදී ගැනීමේ හැකියාවද ඔයාලට තියෙනවා. මම තිරේ පහළින් දාන දුරකථන අංකයට කතා කරලා ඔයාලට පුළුවන් මේ ඉඩම හා නිවාසය මිලදී ගන්න. මම ඔයාලට මතක් කරනවා දවසින් දවස අප වෙත ලැබෙන ඉඩම් හා නිවාස මිලදී ගැනීමට අවශ්‍ය තොරතුරු දැනගන්න අපගේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකන් එකත් ක්ලික් කරලම අපිත් එක්ක එකතු වෙන්න කියලා. මීළඟ නිවස කඩවත නගරයේ සින්නක්කර ඔප්පු සහිත පර්චේස් 8ක බිම් ප්‍රමාණයක ඉදි වූ නිවසක්. කොළඹ නුවර මාර්ගයට කිලෝමීටර් 1.8ක දුරකින්ද බස් මාර්ගයට කිලෝමීටර් එකක් පමණ දුරකින්ද පිහිටි මේ කඩවත නගරයට ආසන්න මේ නිවස නිදන කාමර දෙකක්, නාන කාමර දෙකක්, සාලය හා මුළුතැන් ගෙයද ඇති මේ නිවසේ වාහන දෙකක්ද ගාල් කිරීමේ හැකියාව පවතිනවා. අඩි 12ක නිවසට පැමිණීමට පුළුල් මාර්ගයක් තිබෙන මේ නිවස අයිතිකරු විසින් නගරාසන්න නිසා ලක්ෂ 120ක මිලක් නියම කරන අතර මම තිරයේ පහළින් දමන දුරකථන අංකයට කතා කරලා ඔයාලට පුළුවන් මේ ඉඩම හා නිවාසය ගැන වැඩි විස්තර දැනගෙන මිලදී ගන්න.